සාදරයෙන් පිළිගන්නෝ අදත් සෝහෝ අන්බොක්සින් YouTube ස්ටුඩියෝ එකට. ඉතින් වෙනදා වගේම අදත් මේ ඔයා එකතු වෙලා ඉන්නේ සෝහෝ අන්බොක්සින් YouTube channel එකකින් අරන් එන brand new video episode එකක් එක්ක. ඉතින් මම කලින් episode එක කතා කරා ඔයාලගේ data එළියට යන්න පුළුවන් ක්‍රමයක් පිළිබඳව මම ඒ වීඩියෝ එපිසෝඩ් එකේදී ඔයාලට මම අනාවරණය කරා. ඉතින් ඒකෙදි ගොඩක් හොඳ ප්‍රතිචාර තිබුණා හින්දා තවත් කට්ටිය අහලා තිබුණා මේ data recovery කරගන්න ඒගොල්ලෝගේ private data recovery කරගන්න හොඳ softwares මොනවද කියලා ඒගොල්ලෝ අහලා තිබුණා. ඉතින් මේ ප්‍රශ්නෙට උත්තරයක් තමයි අද ඔයත් එක්ක කතා කරන්න සූදානම් වෙලා ඉන්නේ. එහෙනම් ඉතින් ඊළඟට කතා කරමු. අද කතා කරන content එක මොකක්ද කියලා intro එකට ගිහිල්ලා ඇවිල්ලා. හඳුන්වලා දෙන්න යන්නේ ඔයාට software review එකක් ගැන. ඉතින් මේ software එකෙන් පුළුවන් ඔයාගේ files අනිවාර්යයෙන්ම 100%ක්ම data recovery කරගන්න. ඉතින් සරලව කිව්වොත් මේ software එකේ නම තමයි Wondershare ආයතනයෙන් නිකුත් කරලා තියෙන Wondershare Recoverit කියන software එක. ඉතින් මේ software එක බැලු බැලමම ඇත්තටම පොඩි software එකක්. ඉතින් ඒ වුණාට මේකෙන් කරගන්න පුළුවන් දේවල් නම් ඇත්තටම ගොඩක්ම තියෙනවා. ඉතින් ඒකින් හින්දා තමයි මම අද මේ software එක ඔයාලට review එකක් විදියට අරගෙන එන්න සූදානම් කරේ. ඉතින් ඔයාලට පුළුවන් මේ software එක download කරගන්න පල්ලෙහා description box එකේ මම දාලා තියෙනවා මේකේ link එක. ඉතින් මේකට ගිහිල්ලා ඔයාලට පුළුවන් වෙනවා මේ software එක free version එකක් විදියට ඔයාගේ laptop එකට එහෙම නැත්නම් desktop එකට install කරගන්න. ඔන්න එහෙනම් දැන් ඔයා එකතු වෙලා ඉන්නේ Soho Unboxing YouTube channel එකේ screen record එකත් එක්ක. ඉතින් සුපුරුදු පරිදි මම දැන් open කරගන්න මගේ Chrome browser එක. ඉතින් මෙතනදී මම type කරගන්නවා මෙන්න මේ විදියට recoverit.wondershare.com කියන website එකට මම දැන් යනවා. ඉතින් හරි. ඔන්න ඒගොල්ලොන්ගේ official website එක ඇවිල්ලා තින්නේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කියන්න ඕන මෙතනදී ඒගොල්ලොන්ගේ ලක්ෂ 50කට අධික සංඛ්‍යාවක් මේ software එක use කරනවා කියලා ඒගොල්ලෝ ගණන් හදලා තියෙනවා. ඒ වගේම මේක Windows පරිගණක වලට වගේම Windows OS වලට වගේම මේක Mac OS වලට මේක support කරනවායි කියලා ඒගොල්ලෝ කියලා තියෙනවා. ඒ වගේම මෙතනින් පොඩ්ඩක් පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් විවිධ දේවල් ඒගොල්ලෝගේ product එක ගැන ඒගොල්ලෝ review කරලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනදී ඔයාලට මේ software එක ලබා ගන්න. ඉතින් ඔයාලට කරන් තියෙන්නේ මෙතන පල්ලෙහෙන් හරි එහෙම නැත්නම් ඔයාලට මෙන්න මෙතන උඩට ගිහිල්ලා ඔයාලට මෙතන try it free කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාගේ මේ recoverit software එක download වෙනවා. හරි. ඉතින් ඔයාලට මෙතනදි කරන් තින්නේ මේක minimize කරලා ඔයාගේ my computer වලට ගියාට පස්සේ ඔයාලට downloads වලදී බලා ගන්න පුළුවන් ඔයාගේ install කරන්න පුළුවන් exe file එක. ඉතින් මම මේක install කරලා තියෙන හින්දා මම මේ විදියට open කරගන්න මගේ software එක. open කරගත්තට පස්සේ ඔයාලට මේ software එක open වෙන්නේ මෙන්න මේ විදියට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වුණා මේක open වෙන්නේ මොන වගේ විදියටද කියලා. හරි. ඒ වගේම ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් sub categories 4ක් යටතේ තමයි මේගොල්ලෝ මේක partition කරලා තියෙන්නේ. ඉතින් මේ කැටගරි 4 ගැන කතා කරවොත් ඔයාලට මුලින්ම බලා ගන්න පුළුවන් hard disk drivers කියලා. ඉතින් මේ partition එකේදී ඔයාලට පුළුවන් ඔයාගේ hard disk එක recovery කරගන්න. ඒ වගේම තමයි මෙතනදී පල්ලෙහෙන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ දැනට තියෙන partitions මොනවද කියලා. ඉතින් ඔයාලට full scan එකක් කරලා ඔයාගේ නැති වෙච්ච files අනිවාර්යයෙන්ම ගන්න පුළුවන් හැකියාව තියෙනවා මේ method එක use කරාට පස්සේ. ඊළඟට අපිට ගන්න පුළුවන් external devices කියන එක. ඉතින් external devices වලට වැටෙන්නේ ඔයාගේ ළඟ තියෙන micro SD card එක, ඒ වගේම pen drive එක, ඒ වගේම portable hard drive එක ඔයාට මේ වලට උදාහරණ විදිහට ගන්න පුළුවන්. ඉතින් ඒවා ඔයාට පුළුවන් ඇත්තටම කියනවා නම්
සම්පූර්ණයෙන්ම ඔයාට රිකවරි කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊළඟ කැටගරි එකට අපි යන්නයි සූදානම් වෙන්නේ. ඉතින් ඊළඟ එකේ තියෙන්නේ select location කියලා තමයි. ඉතින් මෙතන select location වලදී වෙන්නේ ඔයාගේ අවශ්‍ය ස්ථානයක තියෙන ෆෝල්ඩර් එක තියෙන ෆයිල් එකක් ඩිලීට් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් රීසයිකල් බින් එකේ ඩිලීට් වෙච්ච ෆයිල් එක රිකවරි කරගන්න අවශ්‍ය නම් ඔයාට මේ ඔප්ෂන් එක සිලෙක්ට් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට මේ විදිහට ඩෙස්ක්ටොප් එකේ තියෙන එකක් ඔයාට රිකවරි කරගන්න පුළුවන් වගේම ඔයාට අවශ්‍ය ෆෝල්ඩර් එකක තියෙන වීඩියෝ එකක් එහෙම නැත්නම් ෆොටෝ එකක් ඩිලීට් වුණා නම් මේ ඔප්ෂන්ස් වලින් ඔයාට අවශ්‍ය ස්ථානයේ විතරක් රිකවරි කරලා ඔයාගේ අවශ්‍ය ෆොටෝ එක වීඩියෝ එක අරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඊළඟ කැටගරි එක ගැන කතා කරවතින් ඇඩ්වාන්ස් රිකවරි කියන ඔප්ෂන් එක. ඉතින් මෙතනදී තවත් කැටගරි 3ක් ඔයාට බලා ගන්න පුළුවන්. මෙතනදී පුළුවන් ඔයාගේ ක්‍රෑෂ් වෙච්ච PC එකක් තියෙනවා නම් ඒ OS එක රිකවරි කරගන්න. ඉතින් ඒ වගේම තමයි ඊළඟ එකේ තියෙන්නේ ඔයා ළඟ තියෙනවා නම් වීඩියෝ ක්ලිප්ස් ඒ කියන්නේ කරප්ට් වෙච්ච වීඩියෝ ක්ලිප්ස් තියෙනවා නම් අනිවාර්යෙන් මේවා රිපෙයාර් කරගන්න පුළුවන් වගේම මෙතනදී පුළුවන් ඔයාගේ ඇඩ්වාන්ස් වීඩියෝ රිකවරි. ඉතින් මෙතනදී පුළුවන් ඔයාට අවශ්‍ය පාටිෂන් එක ඔයා මෙතන සිලෙක්ට් කරලා දුන්නට පස්සේ ඔයාට පුළුවන් ඊට පල්ලෙහින් තියෙන ඔයාගේ MP4 ෆයිල් එකක්ද එහෙම නැත්නම් MOV ෆයිල් එකක්ද AVI ෆයිල් එකක්ද ඒ පාටිෂන් එකේ තියෙන ඕනම වීඩියෝ එක්ස්ටෙන්ෂන් එකකින් තියෙන වීඩියෝ එක රිකවර් කරගන්න. ඉතින් මම අද ඔයාට කියලා දෙන්න යන්නේ USB drive එක හරියට රිකවරි කරගන්නේ කොහොමද කියලා. සුපුරුදු පරිදි මම මගේ ලැප්ටොප් එකට ප්ලග් කරගන්න pen drive එක. හරි දැන් ඔයාට බලා ගන්න පුළුවන් external devices යටතේ මෙන්න මේ විදිහට තවත් පාටිෂන් එකක් ක්‍රියේට් වෙලා තියෙනවා. ඉතින් මම මේක පොඩ්ඩක් මිනිමයිස් කරගන්න. මිනිමයිස් කරගෙන මගේ ෆයිල් එක්ස්ප්ලෝරර් එකට ගිහිල්ලා මම ඔයාලට පෙන්නන්න මගේ pen drive එකේ මොනවද තියෙන්නේ කියලා. pen drive එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් විවිධ extensions වලින් තියෙන විවිධ files ටිකක්. ඉතින් PDF එකක්, ඒ වගේම image එකක් තියෙනවා, ඒ වගේම video clip එකක් තියෙනවා, ඒ වගේම MP3 file එකක් තියෙනවා. මම දැන් මගේ MP3 ෆයිල් එක වගේම මේ සියලුම දේවල් ෆෝමැට් කරගන්න තමයි සූදානම් වෙන්නේ. මම මේ විදිහට රයිට් ක්ලික් එකක් දීලා මම මෙතන මේක ෆෝමැට් කරගන්නවා. හරි ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ pen drive එකේ කිසිම දෙයක් ඔයාලට view වෙන්නේ නැහැ. ඊළඟට මම කරන්නේ මගේ software එකට ගිහිල්ලා මේක recover කරගන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දෙන්නයි සූදානම් වෙන්නේ. ඊළඟට මම කරන්නේ මගේ recoverit software එකට ගිහිල්ලා මම මගේ external devices යටතේ තියෙන මගේ මෙන්න මේ local disk එක double click කරගැනීමක් සිදු කරගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් එයා ඔටෝම මේ pen drive එක scan කරන්න පටන් ගත්තා. ඉතින් scan කරලා ඉවර වෙනකන් අපි පොඩ්ඩක් කිමු මොනවද මේ pen drive එක ඇතුලේ මෙයා recover කරලා දෙන්නේ කියලා බලන්න. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ pen drive එක මෙයා ස්කෑන් කරලා ඉවරයි. ඉතින් අපි බලමු මෙතන got it කියන එක ක්ලික් කරලා මොනවද මෙයා recover කරලා තියෙන්නේ කියලා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් file path යටතේ අපිට files දෙකක් මෙයා view කරනවා. ඉතින් පළවෙනි path එක නෙමෙයි මම දෙවෙනි එක පොඩ්ඩක් බලන්නම් මොනවද තියෙන්නේ කියලා. මම මෙතන drop down menu එක මේ විදිහට select කරගන්න. select කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් MP3 files තියෙනවා. ඒ වගේම MP4 files, PDF, PNG මේ වගේ දේවල් ටිකක් බලා ගන්න පුළුවන්. මෙතන MP3 file එක ඉස්සරහා click කරවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේක ඇතුලේ recover කරලා දීලා තියෙනවා අපිට MP3 file එක. ඒ වගේම මෙතන MP4 files අපිට 3ක් අපිට මෙයා recover කරලා දීලා තියෙනවා. PDF file එකක් බලා ගන්න පුළුවන් වගේම මෙතන PNG files දෙකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මම දැන් මගේ මේ PNG file එක වගේම මගේ මේ PDF file එක recover කරගන්න. ඉතින් මෙතන තියෙන check box දෙක select කරලා ඔයාලට තියෙන මෙතන recover කියන බටන් එක press කරාට පස්සේ ඒගොල්ලෝ කියනවා මේක මේ files දෙක මොන තැනටද ඔයා save කරන්න කියලා. ඉතින් මම මේ විදිහට මගේ partition එක මේ විදිහට select කරලා දෙනවා. select කරලා දුන්නට පස්සේ මෙතන recover කියන බටන් එක විතරයි ඔයාලට press කරන්න තියෙන්නේ. ඊට පස්සේ මෙයා ඔටෝම මෙතන ඔයාගේ file එකට මේක recover කරලා දෙන්න. ඉතින් අද එපිසෝඩ් එක skip නොකර අනිවාර්යයෙන්ම බලාගෙන හිටියනම් ඔයාලට තේරෙන්නේ නැති මේ දේ කොච්චර ලේසියෙන් පහසුවෙන් කරගන්න පුළුවන්ද කියලා. ඉතින් ඒ වගේම
Recoverit කියන application එකෙන් ඔයාලට පුළුවන් මේ විදිහට ගොඩක් දේවල් සිද්ධ කරගන්න. ඉතින් ඔයාගේ hard disk එකක් recovery කරගන්න, ඒ වගේම pen drive එකක්, chip එකක්, මේ වගේ ඕනම දෙයක් හරියට 100%ක්ම preview එකත් එක්කම ඔයාලට recovery කරගන්න පුළුවන් හැකියාව තියෙනවායි කියලා ඔයාලට අද හොඳටම තේරෙන්නේ නැති. ඉතින් මේ එපිසෝඩ්ස් ටිකේම තවත් වීඩියෝ එකක් ඔයාලට බලන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒකෙදි මම ඔයාලට කියලා දෙන්නේ ලැප්ටොප් එකක් එහෙම නැත්නම් ඩෙස්ක්ටොප් එකක් හරියට විකුණනකොට මොන වගේ දෙයක් කරලාද විකුණන්න ඕන, ඔයාගේ data කිසිම දෙයක් නැති වෙන විදියට. ඉතින් ගොඩක් අය මේ ප්‍රශ්නෙත් ඇහුවා. ඉතින් ඒකට උත්තරයක් ලබා දෙන්න ඕන හින්දා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ළඟදිම දවසක ඔයාලට බලන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් තවත් වීඩියෝ එකකින් හමු මේ බලාපොරොත්තුවෙන් අදට සමුගන්නවා. ඔයාලා හැමෝගෙම සුවදායි සතියක්.